15 වන ගාථා රත්නය. යත්ථා සංකාර ධානස්මි උජ්ජිත්තස්මින් මහාපතේ පදුමං තත්ථ ජායේත සුචි ගන්ධං මනෝරමං. මහා මාර්ගයේ අසල දමන ලද කසල ගොඩක සුවඳවත් නෙළුම් මලක් පිපෙන්නා සේ ඒවං සංකාර භූතේසු අන්ධ භූතේ පුථග්ජනේ අතිරෝචති පඤ්ඤාය සම්මා සම්බුද්ධ ශාවකෝ. කසල ගොඩවල් වැනි අන්ධ බාල පුහුදුන් මනුෂ්‍යයන් අතර පහළ වූ සම්මා සම්බුදුරදුන්ගේ ආර්ය ශ්‍රාවක උතුමා මහා නුවණින් යුක්තව ඒ සියල්ලටම වඩා බබළුවන්නේය..